සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Harindu Tech Show YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ යාළුවෙක් ඔයා ෆෝන් එකේ වැඩ කර ඉන්න ගමන් ඔයා ෆෝන් එක කොතනින් හරි තියලා යනවා. ඒ යාළුවා ඔයාගේ ෆෝන් එක ඇල්ලුවොත් ඔයා කරන වැඩේ එතනින් අයින් වෙනවා. ඒ කියන්නේ ඔයා කරන වැඩේ ඒ කියන්නේ ඔයා ෆෝන් එකේ වීඩියෝ එකක් බල ඉද්දි ඔයාට පුළුවන් ස්ක්‍රීන් එක ලොක් කරන්න. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ලොක් කරගන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. යම් කිසි විදිහට ඔයා ෆෝන් එක පාවිච්චි කර ඉන්න ගමන් ඔයාට පුළුවන් ස්ක්‍රීන් එක ලොක් කරන්නයි කිසිම දෙයකට ස්ක්‍රීන් එක අන්ලොක් කරන්න හැකියාවක් නැහැ. ස්ක්‍රීන් එකේ අපි කොතන එබුවත් ටච් වෙන්නේ නැති විදිහට හදාගන්න කොහොමද කියලා. ඒ කියන්නේ disable touch app එක පාවිච්චි කරලා කොහොමද මේ දේ කරන්න කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරනවා තාමත් ඔයා Harindu Tech Show YouTube channel එකට අලුත් කෙනෙක් subscribe කරන්න, notification bell එකත් ඔල්ලෙසි දාගත්තොත් මේ වගේ වීඩියෝ එකක් දාපුවම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද screen එක disable කරන්න කියලා. හරි, ඔයාලට මේ සඳහා පොඩි app එකක් download කරගන්න ඕනේ. ඉතින් මේ app එක download කරගන්න link එක මම පහල comment section එකේ දාලා තියෙනවා. අන්න එතන link එකෙන් ගිහිල්ලා ඔයාලට මේ app එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට ඇවිල්ලා disable touch කියලා search කරලා මේ app එක download කරගන්න. ඉතින් මෙන්න මේ උඩින් මෙන application එක තමයි ඔයාලා download කරගන්න ඕනේ. ඒ app එක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට open button එක දෙන්න. open button එක දෙද්දි මෙන්න මේ විදිහට allow කරන්න එනවා ඔයාගේ phone එකේ permission. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට allow කරන්න. allow කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ තැනක්. ඉතින් මෙතනදී යටින් බලා ගන්න පුළුවන් enable touch control කියලා මෙන්න මේ විදිහට කොටුවක් තියෙනවා. අන්න එතන ඔයාලා එකපාරක් touch කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් notification panel එකට notification bar එකට උඩින් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට touch control panel කියලා. ඉතින් මෙතනදී ඔයාට එකටම බලා ගන්න පුළුවන් disable to කියලා, ඒ වගේම enable to කියලා මැදින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කෙරෝලීම බලා ගන්න පුළුවන් cancel කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට screen එක lock කරන්න ඕන නම් ඔයාට පුළුවන් මෙතන disable to කියන මෙන්න මෙතන එකපාරක් touch කරගන්න. ඉතින් මේ වම් පැත්තට කෙරෝලට වෙන්නම තියෙන එක ඔයාට එකපාරක් touch කරගත්තට පස්සේ ඔයාගේ screen එක මේ විදිහට lock වෙලා තියෙන්නේ. ඉතින් මම දැන් මේ YouTube එක open කරනවා, Play Store එක open කරනවා, open වෙන්නේ නැහැ. ඉතින් මම ඔයාට මෙන්න මේ විදිහට enable to කියන මැද එක ඉබුවට පස්සේ මෙන්න මේ අපි disable කරගත්ත එක enable වෙනවා. ඊට පස්සේ අපිට screen එක මේ විදිහට ගෙනියන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට WhatsApp එකට, Facebook එකට ඕනම එකකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ phone එකේ තියෙන ෆෝන් එකේ හැම දෙයකම මේක පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් කෝල් එකක් එද්දි විතරක් මේ ලොක් වෙලා තියෙන එක අන්ලොක් වෙනවා. ඒකට තමයි අර අපි ඇප් එකට එකටම ඕපන් කරද්දී අර පර්මිෂන් එකකට allow කරේ ඒ කෝල් එකක් එද්දි ඒක අපිට කෝල් එක මේ ස්ක්‍රීන් එක ලොක් කරලා තිබ්බත් ආන්සර් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඇප් එක පාවිච්චි කරලා ඔයාට ගොඩක් වැඩ කියන්නේ ඔයාගේ යාළුවන්ගෙන් ඔයාගේ ෆෝන් එක ආරක්ෂා කරගන්න මේ වගේ ගොඩක් ඒවා කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ඇප් එක පාවිච්චි කරද්දී ඔයාට මේ දේ මේ ඇප් එකෙන් වෙන මේ ඇප් එකෙන් අපිට වෙන ප්‍රයෝජනය ගැන ඔයාට යම්කිසි අදහසක් එයි. ඉතින් මම හිතනවා මේ ඇප් එක ඔයාටත් වැදගත් වෙයි කියලා. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයා මේ ඇප් එක පාවිච්චි කරලා ඔයා යම්කිසි දෙයක් කරා නම් වීඩියෝ එක පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ ඇප් එක පාවිච්චි කරද්දී ඔයාට නොතේරෙන දෙයක් තිබ්බොත් ඒ ගැනත් පහලින් කමෙන්ට් එකක් දාන්න. යාළුවෝ අතර ෂෙයා කරගන්න. තාමත් ඔයා Harindu Tech Show YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න, notification bell එකත් ඔල්ලෙසි දාගත්තොත් මේ වගේ වීඩියෝ දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම ගොඩක් වීඩියෝ කරලා තිනවා ෆෝන් වලට වැඩ කරන, ෆෝන් වලට අනිවාර්යයෙන්ම ඕන කරන ඇප්ලිකේෂන්, ඒ වගේම ෆෝන් වල setting ගැන ගොඩක් වීඩියෝ මම කරලා තිනවා. ඔයාලට පුළුවන් channel එකට ගිහින් ඒ වීඩියෝ බලන්න. ඒ වගේම Facebook page එකේ තියෙනවා Harindu Tech Show. ඒකට like එකක් දාන්න. ඉතින් ඒකෙත් update වෙනවා. ඒවත් ඔයාලට බලන්න හැකියාවක් තියෙනවා. එහෙනම් අදට යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.